iBond කියලා පිළිගන්නවද අපේ SL Bro Technology YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් වෙනදා වගේ මම අලුත් වීඩියෝකින් ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් මම අද unboxing වීඩියෝ එකක් තමයි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපි මේ unboxing වීඩියෝ එකේ මොනවද එන්නේ කියලා බලමු. අද unboxing කරන්න යන්නේ මෙන්න මේ තියෙන keyboard එක. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ keyboard එක විශේෂ වෙන්නේ මේකේ සිංහල සහ ඉංග්‍රීසි කියන දෙකම print වෙලා තියෙනවා keys වල. ඉතින් මේකේ brand එක වෙන්නේ X brand කියන brand එක. desktop keyboard එකක්. මගේ මේ desktop එකට තමයි set කරන්නේ. ඉතින් මේකේ TP308 මේ විදිහට විස්තර ටිකක් තියෙනවා. ඉතින් අපි unboxing කරලා බලමු. හරි එහෙනම් මම කලින් භාවිත කරපු keyboard එක තමයි මේක. මෙන්න මේ keyboard එකේ තියෙන English keys විතරයි. ඉතින් මෙන්න මේ keyboard එක ඊට වැඩිය ගොඩක් වෙනස්. ඉතින් දැන් අපි මේක unbox කරලාම බලමු. ඉතින් මේක අපි මේ විදිහට අයින් කරගමු. ඉතින් දැන් ඔයාලට වෙනස පේනවා ඇති. සිංහල, ඉංග්‍රීසි, තමිල් මේ තුනම මෙන්න මේ keyboard එකේ keys වල තියෙන ඔයාලට පේනවා ඇති. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේ keyboard එක තියෙන්නේ. ඉතින් මේකේ USB port එක ගත්තොත් ඉතින් ගොඩක්ම හොඳ cable එකක් මේක. keyboard එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් keyboard එක පිටිපස්ස බලුවොත් එහෙම අපි මෙන්න මේ පොඩි කෑලි දෙකකින් අපේ keyboard එක මේ විදිහට තියාගන්න පුළුවන්. ඉතින් පොඩි angle එකක් ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඒ වගේම මෙතන කොටස් තුනක් පේනවා ඇති. මේකේ ලයිට් කිහිපයක් මෙතන තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට සුපිරිම විදිහට ටයිප් කරන්න පුළුවන් keyboard එකක් තමයි මෙන්න මේ X brand එක අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මේ keyboard එක වෙනද පොලේ 1300කට පමණ අඩු මුදලකට. ඉතින් මේවයි keyboard එකක් ඔයාලත් මිලදී ගන්න. ඉතින් අද මං ගෙනාපු මෙන්න මේ keyboard එක unboxing video එක ගැන ඔයාලට අදහසක් ලැබෙන්නේ නැති කියලා හිතනවා. ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් අමතක කරන්න එපා මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වගේ අලුත් video share කරන්න. ඉතින් අදට මම නවතිනවා. තවත් දවසක අලුත් video එකකින් හමු වෙමු.